ලෑලි කියලා එන ටිකක් ගහගෙන තියාගෙන ඉන්නවනේ ඌරන්න. ඒක හොඳයි නේ. අපි රස්තාව පාරේ ටිකක් කල් ලක් කරලා තිබ්බා. නේ? එහෙමද? ඔව් මාස 7කට විතර පස්සේ මේ ආවේ. එයි. නිකන් මහත්තයා ඉතින් දැන් එහෙ ඉන්න හින්දා එහෙ කඩේ කරගෙන ඉන්නේ. කොයිද කියේ? කඩේ ගෙදර. හරි. නන්දා ගෙදර. නන්දා දොස් කියනවා. දොස් කියන්නේ නෑනේ. එහෙම දෙනවා නිදා ගන්න තැන් තියෙන ඕනකම් තියනවනේ ඒක. එහෙනම් නිදා. ගෙදර ආපහු නෝන බඩිනවා අරකයි මේකයි කියනවා. ඒ කවුරුත් නෑනේ කියන්නේ. වෙලාවට ටී දෙනවා. Kita malu dah. Baru berapa? Tadi bani. Nama gini aja dah. Tadi berapa kena bitur dah? Aman deh. කොයිද ඉතින් මෙහෙද? දිගට පැත්තද? කවුද? මමද? අද උපකම් පාංගොල්ල. නෑ ඉතියේ නන්දා ගෙදර. මඩා පොළ. වන්දාව පාරේ. Well, lucky ya. Boleh dikenengkan? Belum ini mas. Orang berada di Pulau Puri. Hari ini ahad itu naik 5 kilo. Gimana rasanya? Enak. Saya sudah muda. Dalam bayi di luar itu daily kerja macam ganda penahan orang bicara macam ini. Kita puji dulu. Ini 400.